ඉතින් මං හිතන්නේ තවත් Excel ඕනේ වෙන්නේ නැති වෙයි. ඒක තමයි මං ඔයගලන්ට Google Sheets ගැන කියලා දුන්නේ. ඉතින් කලින් වීඩියෝස් දෙක බලුවා නැත්නම් YouTube එකේ තියෙනවා. අනිවාර්යෙන් ගිහලා බලන්න. කොහොම හරි මේ කියා දෙන්න යන්නේ Google Sheets වලත් automation සම්බන්ධව. ඒ කියලා කියන්නේ අර Excel වල macro පාවිච්චි කරා වෙනුවට දැන් ඔන්න use කරන්න ලෑස්ති වෙන්න Google Sheets වල macro. එහෙනම් අපි යමු ඉක්මනට වැඩේට. ඊට කලින් like එකක් දාලා comment එකක් දීලා share පාරක් දීලා support එකක් දෙන්න. අනිවාර්යෙන් YouTube එකට ගිහලා subscribe කරන්න හොඳේ. හරි. ඉතින් මේ තියෙන්නේ මගේ මොකද්ද Google Drive එක. හරිද? ඉතින් මේ Google Drive එකට යන හැටි අර මම මේවා folders හදන හැටි මම කියා දුන්නා. හරි. කොහොම හරි Drive එකේ මම automation කියලා folder එකක් හදාගත්තා. ඊට පස්සේ මම ඒකේ right click කරලා මෙන්න මේකේ Google පත්‍ර හරිද Google Sheets කියලා තිබ්බන් මේක click කරන්න. හරි ඒක click කරලා පස්සේ ඔන්න ඔය විදිහට අලුතෙන් tab එකක් open වෙනවා. හරි බලන්නකො open වුණාද කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පුළුවන් ඇට් එක ටයිප් කරන්න කියලා කියන වැඩි හිතන්න යන්න එපා. දැන් මම ඇට් එක ටයිප් කරලා අරව මේව කරන හැටි කලින් වීඩියෝස් වල කියලා දුන්නා. දැන් මම කරන්න යන්නේ ඊටත් වඩා වෙනස් දෙයක්. හරි. මෙන්න මේක හිතන්න දැන් මම සාමාන්‍ය පටන් ගන්න මේක කියන්න එපා ළමයි මේ කොපි පේස්ට් කරන එක වඩා ලේසි අරකයි මේකයි බයිලා ගහන්න එපා. හරිද? එහෙම ගහන්නේ මේක බලන්න නැතුව ඔම්මම ඵලයල්ලා. හරි. ඒකින්ද හරියට මුලින් ඉඳන් අගට ඉගෙන ගන්න දෙයක් බලන්න ඕනේ නම් විතරක් මේක බලපල්ලා. හරි. ඒකින්ද මේ උගන්වන්න හදන්නේ concept එක. හරි. අහන්නකෝ ඔයාට මෙතන ටේබල් එකක් අඳිනවා. මේ ටේබල් එක ඇඳලා පස්සේ හරි හිතන්න මේ ටේබල් එකම තව ඔයාට තැන් කිහිපයක හරිද ඒ වගේම ඒ අදාළ ෆන්ක්ෂන්ස් එක්කම පොඩ පොඩ වෙනස් කර කර ඒ වේරියබල්ස් හරි මොනවා හරි වෙනස් කර කර ඔයාට හදාගන්න ඕනේ නම් අන්න ඒකට අපිට යූස් කරන්න පුළුවන් macros. ඉතින් ඒ බේසික්ම මෙතඩ් එකක්. හැබැයි එතනින් එහාට ඔයාට කැල්කියුලේෂන්ස් උදාහරණයක් විදියට එක බටන් එකක් ක්ලික් කරාට පස්සේ එතනින් එහාට හැම දෙයක්ම ඔටෝමේට් කරගන්න ඕන නම් ඒකටත් අපිට යූස් කරන්න පුළුවන් macro. හරි. ඉතින් මෙන්න මේකේ බලන්න උඩ තියෙනවා මෙවලම් කියලා එකක්. හරි මෙවලම් නෙමෙයි tools කියලා එකක් ඇති. හරි sorry මේකේ දිගු කියලා දෙන්න දිගු. හරි දිගු නෙමෙයි මෙතන එන්න ඕනේ මේ මොකද්ද එක්ස්ටෙන්ෂන්ස් හරි මොකක් හරි කියලා එන්න ඕනේ. හරි මේ සිංහලට මාරු වෙලා මට දැන් හොයාගන්න බෑ මේක කොහෙන්ද මේවා කරන්න කියලා බට් හිතන්න එපා. කොහොම හරි මෙන්න මේ දිග වලට ගියාට පස්සේ මේකේ macros කියලා තියෙනවා බං. හරි එන ආතල් ලැබෙයි macros. ඊට පස්සේ macro record කියලා තියෙයි record macro කියලා තියෙයි. ඒකේ macro පටිගත කරන්න කියලා සිංහලෙන් තියෙන්නේ. කොහොම හරි මෙන්න මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට ওই විදිහට macro පටිගත කරමින් කියලා කතාවක් එනවා. මෙන්න මේකදී නිරපේක්ෂ යොමු භාවිත කරන්න සාපේක්ෂ යොමු භාවිත කරන්න කියලා කතාවක් තියෙනවා. ඒක මම ගැන පස්සේ කියන්නම්. දැනට නිරපේක්ෂ යොමු භාවිත කරමු. හරි. දැන් මම මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා හරි මොකක් හරි මේ B3 ඉඳන් ඊට පස්සේ G12 වෙනකම් මම සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ළමයි බෝඩර් නැත්නම් බෝඩර් එක ආතල්. කොහොමද ඒක ක්ලික් කරලා මෙන්න මෙතන බෝඩර් එකක් මම දාගන්නවා. all borders කියලා අපි කියනවා. all borders දාගන්නවා. දාගත්තට පස්සේ මේ වැඩේ හරි. ඊළඟ මම මෙතන ටයිප් කරනවා ළමයි මෙතන B3 සිලෙක්ට් කරලා 20යි කියලා ටයිප් කරලා එන්ටර් කරනවා. දැක්කද මේ ක්‍රියාව දෙක අගේ සකසන්න. ඒ කියන්නේ processing කියලා කියන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මම 50යි කියලා ටයිප් කරනවා. හරි. මෙතන මම 70යි කියලා ටයිප් කරනවා. මෙතන මම 45යි කියලා ටයිප් කරනවා. හරි. හිතන්නකෝ අර එක එක values මෙතන ටයිප් කරන්න තියෙනවා. කොහොම හරි මෙන්න මෙතන මම value එකක් ටයිප් කරන්න කලින් මෙන්න මේකේ background color එක ගිහිල්ලා කොළ පාටට වගේ දාගන්නවා. දාගෙන එතන මම ටයිප් කරනවා සමානයි sum වරහනක් දාලා මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ටයි ඔන්න බලන්න එතන ඉඳන් එතෙන්ටයි කමා එකක් මෙතන ඉඳන් මෙතෙන්ටයි දැන් දැක්කද හරි එතකොට ඔන්න ඔය විදිහට තමයි අපි ranges දෙකක් එක ෆන්ක්ෂන් එක ඇතුළේ යූස් කරන්නේ යූස් කළා end එකේ බොට පස්සේ දැක්කද 185 කියලා උත්තරය ආවා හරි ඉතින් කතන්දරේ තියෙන්නේ ළමයි දැන් මේ කරපු හැම දෙයක්ම මම රෙකෝඩ් කරගත්තා මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් නෙමෙයි උනේ මේ වීඩියෝ එකක් නෙමෙයි උනේ මම වීඩියෝ එකක් කරාට මූ කරේ වීඩියෝ එකක් නෙමෙයි මූ අපි කරපු හැම දෙයක්ම හැම ස්ටෙප් එකක්ම රෙකෝඩ් කරා ඔන්න බලන්නකෝ දැන් වෙන දේ මෙන්න මේක සුරකින්න සුරකින්න කියන්නේ බං සේව් කරන්න ඔන්න ඕක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන මොකද්ද නමක් දෙන්න කියලා කියනවා. හරි නම දෙමු අපි මැට්ටා කියලා දෙමුකෝ. මැට්ටා මැක්‍රෝ කියලා දෙමු. හරි මැට්ටා මැක්‍රෝ පළවෙනි මැක්‍රෝ එක මැට්ටා මැක්‍රෝ. මැට්ටා මැක්‍රෝ. හරි. කොහොම හරි ඊට පස්සේ කෙටි මගක්. ඔයාලට පුළුවන් control එකයි alt එකයි shift එකයි තව මොකක් හරි key එකක්. දැන් මෙතන මේ already control alt shift දීලා තියෙනවා. ආයෙ දෙන්න දෙයක් නැහැ. ඔයා හිතන්නකෝ ආයෙ J එකක් දුන්නා කියලා මෙතනදී. එතකොට ඔයාට ආයෙ මේ macros වලට ගිහිල්ලා ඔබ බින්න දෙයක් නැහැ. control alt shift ඔය තුනම keys තුනම බාගෙන J අකුර බෝ ගමන් ඒ වැඩේ වෙනවා. හරි නිකන් හිතන්න කොච්චර දේවල් ඔයාගේ වැඩ කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ගොඩක් කට්ටිය කියනවා. හරිද? හැබැයි මම හිතනවා මේ දේ ඔයගොල්ලන්ට තේරෙන්නම කරන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඉතින් කමෙන්ට් එකක් දාගෙන යන්න ඕනේ ඈ. හරි. ඕකේ. මෙන්න මේකේ සුරකින්න කියලා ක්ලික් කරලා පස්සේ අප්පඩුඩු. බෑ නේද? 0 ඉඳන් 9 දක්වා විතරලු. ආයෙ කියන්නේ අපිට පුළුවන් 0 ඉඳන් 9 දක්වා විතරයි. මොකද මේ අකුරු දුන්න ගමන් පොඩ්ඩක් දාන් දුන් එන්න පටන් ගන්නවා. ඒකින්ද තමයි කතාව. ඉතින් අපි මෙතනදී 8 කියලා දෙමුකෝ. හරි. දීලා සුරකින්නවා. සුරකින්නවා කියන්නේ සේව් කරනවා. හරි සිංහල ඈ. ඕකේ. දැන් ඔන්න සුරකීම කරා. හරි. දැන් අපි මොකද කරන්නේ? මම 8නේ දුන්නේ. control එකයි alt එකයි shift එකයි යොබාගෙන මම 8 ප්‍රෙස් කරපුව ගමන් අන්න ස්ක්‍රිප්ට් එක දාපන වෙනවා කියලා කතාවක් එනවා. හැබැයි එන්න එතනදී ඔයාලට permission ඉල්ලනවා. අන්න එතනදී
දෙන්න කියලා කියන්න හරි කියන්න හරි කියන එක කියන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Google account එක මෙතන සෙට් කරන්න සෙට් කරලා පස්සේ අනුමත කරන්න නැත්නම් approve කරන්න තමයි තියෙන්නේ හරි කරාට පස්සේ තමයි මේ Google Sheet එකට authorization එක හම්බෙන්නේ macro එක run කරන්න තේරුණාද දන්නේ නැහැ මොනවද තේරුන්නේ නැතොත් කියන්නේ මම ඊට පස්සේ ඉංග්‍රීසි එකක් දාගෙන කරන්න හරි කොහොම හරි දැන් මේක sheet එකකනේ මේ sheet 1 ඔන්න මං අලුතෙන් plus එක ඔබලා තව sheet එකක් ගත්තා හොඳේ ගත්තට පස්සේ දැන් ඔයාට පුළුවන් හරිද control එකයි alt එකයි shift එකයි තුනම බාගෙන 8 කියන ඉලක්කම ඔබන්න. හරි. එවුවට පස්සේ ආයෙ නම් මොකුත් ඉල්ලන්නේ නැහැ දැක්කද? කෙලින්ම එකපාර අන්නවා. දැන් මම මේ copy paste කරේ නැහැ. මම හොර වැඩ කරන්නේ නැහැ. හරිද? copy paste කිරිලක් නැහැ. කෙලින්ම මොකද කරේ? අන්න control එකයි alt එකයි බාගෙන shift එකත් ඔබාගෙන 8 click කරාට පස්සේ shortcut key එක රන් වුණා. හරි. හොරයක් වගේ දැනනවා නම් ඔන්න ආයෙ මම මේ plus icon එකේ බලලා අලුත් sheet එකක් ගත්තා. අරගෙන දැන් මොකද කරන්නේ මේකේ දිගු වලට ගියාට පස්සේ macros වලට ගියාට පස්සේ තියෙනවා මේකේ තියෙනවා යට meta macro කියලා දැක්කද මේ හරි macros වලට ගියාට පස්සේ meta macro අපි අර සේව් කරපු නමින් තියෙනවා හරි අන්න ඒක ක්ලික් කරාට පස්සේ මොකද වෙන්නේ කියලා බලන්නකෝ දැක්කද කතන්දරේ හරි ඉතින් මෙන්න මේ වගේ මේ macros පාවිච්චි කළා දැන් Excel sheet එකක් එක්ක කතා කරේ Excel sheet එක දැන් ඔයාලට ලොකු ප්‍රශ්නයක් තියෙනවා කට්ටියට මේක offline වැඩ කරන්නේ සර් කොහොමද මේක online දාගන්නේ ඉතින් ආයෙ මොනවද වෙන ක්‍රම හරි Google sheet එක තියෙනවා හරි ඉතින් Google sheet එක ඔයාලට Google Drive එක gigabyte 15ක් නොමිලේ ඉතින් gigabyte 15ක් නොමිලේ දෙන මේ Google sheet එක අරගෙන හරිද Google sheet එකක් නෙමෙයි ඔයාලට Google sheet ඇත්ති වෙනකන් හදන්න පුළුවන් ඉතින් ඒකෙන් කොච්චර වැඩ ගන්න පුළුවන්ද මේක අනිත් එක ඔයගලන්ට share කරගන්න පුළුවන් කියලා මම කලින් ටියුටෝරියල් එකේ කිව්වා හරි ෂෙයා කරගෙන එක එක්කෙනාට පර්මිෂන් වෙන වෙනම දීලා හරි සමහර කට්ටියට බලන්න විතරක් ඒ වගේම සමහර සෙල්ස් ලොක් කරන්න පවා මේකේ පුළුවන් හරි ඒ වගේම මේ ෂීට් එක රයිට් ක්ලික් කරලා මෙන්න මේකේ ප්‍රොටෙක්ට් කියලා තියෙනවා මේ තියෙන පත්‍රය ආරක්ෂා කරන්න කියලා හරි ඒ ෂීට් එක ආරක්ෂා කරන්න ඒ වගේම පරාසයක් උදාහරණයක් විදිහට ඔයාලට මෙන්න මේ අදාළ B එකේ ඉඳන් B10 වෙනකන් විතරක් ඔයාලට එඩිට් කරන්න දෙන්න ඕන අනිත් ඒවා එඩිට් කරන්න දෙන්න ඕනේ නැහැ අන්න ඒ විදිහට හදන්න ඕනේ නම් ඒව පවා මෙතන කරන්න පුළුවන් හරි මේ ලෝකේ මොනවද කරන්න බැරි ඕනම දෙයක් කරන්න පුළුවන් හැබැයි චුට්ට ටෙක්නොලොජි එක අප්ඩේට් වෙද්දී හරිද අපිට කරන්න බැරි දේවල් හොයන්න හම්බෙන්නේ නැති තරම් හරි ඉස්සර නම් කිව්වා ගෑනු කෙනෙක් පිරිමි කෙනෙක් කරන්නත් පිරිමි කෙනෙක් ගෑනු කෙනෙක් කරන්නත් බෑ කියලා හැබැයි මේ මම හිතන්නේ ඒකත් පුළුවන් වෙලා තියෙනවානේ හරි එතකොට ඒකෙන් හින්දා මේ ලෝකේ මම හිතන්නේ බැරි දේවල් නැතුව ඇති බට් එහෙම කිව්වා කියලා දැන් ට්‍රිග් වෙන්න එපා මම දන්නේ නැහැ තියනවද නැති කියලා කොහොම හරි Excel වල ඔයාලට කරන්න පුළුවන් දේවල්ද බැරි දේවල්ද කියලා හිතන්න කලින් මුලින්ම කරන්න try එකක් දෙන්න ඒක තමයි මට දෙන්න තියෙන අවසාන ඇඩ්වයිස් එක හරි මම Excel ලොකුට පාවිච්චි කරන්න නැති වෙන්න පුළුවන්. හැබැයි මම මේ දේවල් උගන්වන්නේ හරි ඕගොල්ලන්ට එක්ස්පර්ට් කෙනෙක් විදියට නෙමෙයි. ඕගොල්ලන්ට එක්ස්පර්ට් කෙනෙක් වෙන්න. මොකද මට Excel පාවිච්චි කරලා කරන දේ සමහරවිට මම software එකක් හදාගෙන කරන්න පුළුවන්. හැබැයි මම Excel පාවිච්චි කරන සමහර අවස්ථාවලදී ලේසි වෙන්න පුළුවන්. හරි. එකම දේ ඔයාලා try කරන්න ඕනේ. ඔයාලගේ වැඩ, ඔයාගේ office එකේ වැඩ වෙන්න පුළුවන් ඕන තැනක වැඩ ටික ඉක්මනට automate කරගන්න try කරන්න. මොකද ඔයගොල්ලෝ ලොකු කාලයක් වැය කරනවා සමහර දේවල්. සමහර චූටි දේවල් වලට දවස් 5ක් 10ක් වැය කරනවා. පැයක් දෙකක් නෙමෙයි. හරි. එතකොට ඒ දේවල් එක බටන් එකක් ක්ලික් කරපුවම කොහොමද කරන්න කියලා try එකක් දෙන්න. මම ඊළඟ වීඩියෝ එකේදී කියන්නම්. බටන් එකක් ක්ලික් කරපුවම කොහොමද මේක වෙන්නේ කියලා. bye. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බෙමු. YouTube එක කියලා subscribe කරන්න. අනිවාර්යෙන් ලොකු support එකක් ඕනේ.